අයිබන අපේ YouTube ජාල වල හැමෝටම sithumtech YouTube channel එකේ තමයි ඔයාලා අද සුබරදම එකතුලා ඉන්නේ. ඕකේ යනවල ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ මොකක් හරි ෆොටෝ එකක්. එක්කවා ෆෝන් එකෙන් කැප්චර් කරපු එකක් එහෙම නැත්නම් ඔයාගේ කැමරාවෙන් ගත්ත ෆොටෝ එකක්. මෙන්න මේක enhance කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගැන අපි සම්පූර්ණ වීඩියෝ එක කතා කරමු. තාම subscribe කරලා නැත්නම් පළතුරු රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකකින් ෆොටෝ එකක් ගත්තාන් පස්සේ නැත්නම් ඔයාගේ කැමරාවකින් ෆොටෝ එකක් ගත්තාන් පස්සේ මේක හරියටම 100%ක්ම හොඳ මට්ටමේ තියෙන්නේ නැති වෙන්න අවස්ථාවක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ෆොටෝ එකක් එඩිට් කරගන්න ඕන නම් ඕන තරම් ඇප්ලිකේෂන්ස්, මොබයිල් ඇප්ලිකේෂන්ස්, ඒ වගේම කම්පියුටර් සොෆ්ට්වෙයාර්ස් ඕන තරම් තියෙනවා. ඉතින් මෙන්න මෙතනදී ෆොටෝ එකක් එඩිට් කරගන්න අවස්ථාව ලැබුණට ඒ ෆොටෝ එකේ ක්වොලිටි එක වැඩි කරගන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තාම ඔයා ෆොටෝ එක කැප්චර් කරාන් පස්සේ ඔයාට ඕන නම් ඒ ෆොටෝ එකේ තියෙන යම්කිසි ඔබ්ජෙක්ට් එකක් zoom කරලා බලන්න. මෙහෙම zoom කරාන් පස්සේ බොහෝ දුරට ඒ ෆොටෝ එකේ ක්වොලිටි එක ගොඩක් අඩුයි නම් ඒක පික්සල්ස් වගේ තමයි අපිට බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම නොවි කොහොමද අපි ගත්ත ෆොටෝ එකේ ක්වොලිටි එක වැඩි කරගන්නේ? මේක එන්හෑන්ස් කරගන්නේ. සමහරවිට ඔයා ඉතින් ෆොටෝ එක ගන්නලා වගේ අත හෙලෙන්න අවස්ථාවක් තියෙනවා. යම්කිසි එන්නේ ඒ වගේ අවස්ථාවකදී ඔයාගේ බ්ලර් වෙලා තියෙන ෆොටෝ එකක් එහෙම නැත්නම් ඒ විදිහට මොකක් හරි ඩැමේජ් එකක් වෙලා තියෙන ෆොටෝ එකක් එන්හෑන්ස් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේකට තියෙනවා ගොඩක් වෙබ්සයිට්ස් තියෙනවා, ඒ වගේම ඇප්ලිකේෂන්ස් තියෙනවා. ඉතින් ගොඩක් අය පාවිච්චි කරන සමහර අය දන්නේ නැති ඇප්ලිකේෂන් එකක් දැනන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා Remini කියලා සර්ච් එකක් දාන්න. ඉතින් මෙහෙම Remini කියලා සර්ච් එකක් දැම්මන් පස්සේ ඔයාලට අවස්ථාව තියෙනවා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේක ඉන්ස්ටෝල් දුන්නාන් පස්සේ ඔයාලට මේක සාමාන්‍ය විදිහට ඉන්ස්ටෝල් කරගන්න අවස්ථාව තියෙනවා. මේක ඉන්ස්ටෝල් කරගත්තාන් පස්සේ ඔයාලට මේ ඇප්ලිකේෂන් එක ඕපන් වෙනවා. මෙතනදී විශේෂම කාරණය මම අද කතා කරන්නේ මේකේ enhance කියන කොටස විතරයි. ඉතින් මෙතන සාමාන්‍යයෙන් ඔයා මේක ඉන්ස්ටෝල් කරගත්තාන් පස්සේ ඔයාලට Google account එකකින් මේකට join වෙන්න වෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට email එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට email එකක් දීලා සරල විදිහට ඔයාලට email එකක් දීලා මේකට log වෙන්න අවස්ථාව තියෙනවා. මෙන්න මෙහෙම log වුණාන් පස්සේ මේකේ pro version එකක් තියෙනවා. ඉතින් pro version එකේදී ඔයා මුදල් ගෙවලා තමයි මේක පාවිච්චි කරන්න ඕනේ. නමුත් ඔයාලට free version එකේ පාවිච්චි කරන්න පුළුවන්. දවසකට ෆොටෝස් 5ක් වගේ ප්‍රමාණයක් ඔයාලට enhance කරගන්න මේක තුල edit කරගන්න අවස්ථාව ලබා දෙලා තියෙනවා මේකේ free version එක තුල. ඉතින් කොහොමද මේ free version එකේ ෆොටෝස් 5ට වඩා වැඩිපුර මේක enhance කරගන්න කියන එක මම වීඩියෝ කිව්වෙද්දි කියන්නම්. ඒකටත් පොඩි trick එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ application එක open කරාන් පස්සේ මෙතනට අවශ්‍ය ෆොටෝ එක මෙතනින් තෝරලා, ඒ කියන්නේ මෙතන enhance වලින් තෝරන්න පුළුවන්. තෝරලා මෙතන එක click එකකින් ඔයාලට සම්පූර්ණයෙන් මේක enhance කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම enhance කරගත්තාන් පස්සේ ඔයාලට before and after result එකත් බලා ගන්න මේ application එකේදීම අපිට පහසුකම් සපයලා දීලා තියෙනවා. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන හේතුව ඔයා මේක experience කරන් පස්සේ බලා ගන්න පුළුවන්. ඔයා කලින් ගත්ත ෆොටෝ එක සහ ඔයාට ඒක enhance කරන් පස්සේ තියෙන ෆොටෝ එක අතර තියෙන වෙනස සම්පූර්ණයෙන්ම quality loss වෙලා තියෙන ෆොටෝ එක ගොඩක් හොඳ quality එකක්. ඒ වගේ මේකේ තියෙන pixels බලා ගන්න හම්බෙන්නේ නැති තරම්ම ඒක quality එක up වෙනවා. මේ application එක හරහා බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙතන මීට අමතරව portrait ඒ වගේ මෙතන තවත් options තියෙනවා. ඉතින් මේකේ pro modes වලට වගේ යන්න නම් ඔයාලට අනිවාර්යෙන් මේකට pay කරන්න වෙනවා. ඉතින් මෙන්න මේ හරහා ඔයාලට වගේ ෆොටෝ එකක් enhance කරගන්න අවස්ථාව තියෙනවා. ඉතාමත්ම සරල විදියට. ඇත්තටම මේකට විනාඩියක්වත් යන්නේ නැති තරම් මේකේ AI භාවිතා වෙලා වගේ සම්පූර්ණ වගේ සමහරකට මූණ වගේ ඇඟ මේ හැමදේම යාගේ අවශ්‍ය කොටස් ඒ විදිහට AI වලින් භාවිතා වෙලා මෙතනදී enhance කරලා අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් කොහොමද මේක මේ සාමාන්‍ය මේක ලිමිට් කරලා තිනවා 5කට වගේ. ඒ කියන්නේ දවසකට 5ක් විතර තමයි ෆොටෝස් වල එඩිට් කරන්න අවස්ථාව ලැබෙන්නේ. හේතුව මේක ලිමිට් කරලා තියෙන්නේ මේකේ free version එක තුල. නමුත් ඔයාලට මේකේ අවස්ථාව තියෙනවා. ඔයාලට සාමාන්‍ය temp mail වගේ site එකක් භාවිතා කරලා මේකේ mail එක අරගෙන ඔයාලට මේක account එකක් හදාගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒ තුලින් ඔයාලට පුළුවන් ඒ account එක verify කරගත්තාන් පස්සේ ඔයාලට අවශ්‍ය photos ඕන තරම් මේක edit කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක ගොඩක් සරල විදිහට මම මේක කරලා පෙන්නන්නේ නැහැ. නමුත් ඔයාලට මේක පොඩි hint එකක් කිව්වේ. ඔයාලට පුළුවන් මේක ඔයා මේ application එකේ එකපාරක් email එකකින් sign වුණාන් පස්සේ මේ application එකේ sign out වෙලා වෙන email එකකින් ඔයාලට මේකට log වෙලා නැවත වතාවක් අර free හම් වෙන දවසකට හම් වෙන 5 පාවිච්චි කරන්න අවස්ථාව තියෙනවා. ෆොටෝස් 5ක් එඩිට් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් එතනදී විශේෂයෙන් මේ මගේ temp mail වගේ site එකක් කරහා ඔයාලට temporary mails ගන්න පුළුවන්. මේ mails වලින් ඔයාලට මේක register වෙලා ඔයාලට ඕන තරම් photos unlimited access කරන්නත් අවස්ථාව තියෙනවා ඒ පුංචි tip එක හරහා. ඉතින් මම හිතනවා මේ application එක ගොඩක් වැදගත් වෙයි. මම ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. නමුත් මේක හරහා ඔයාලට ඔයාගේ ෆොටෝ එකක්
ඕනම විදිහක ෆොටෝ එකක් එන්හෑන්ස් කරගන්න සහ මේකේ තවත් ඔප්ෂන්ස් තියෙනවා මේවත් ඔයාලට try කරලා බලන්න පුළුවන්. මෙන්න මේ දේවල් කරගන්න මේ ඇප්ලිකේෂන් එක ගොඩක් වටිනවා. සාමාන්‍යයෙන් මොබයිල් ෆෝන් එකෙන් ෆොටෝස් ගන්න ගොඩක් අයට වැදගත් වෙන ඇප්ලිකේෂන් එකක් නිසා මේ වීඩියෝ කරගෙන ආවේ. ඉතින් මම හිතනවා මේකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් සහ මේ වගේ ඇප්ලිකේෂන්ස් ගැනත් ඔයාලා මම මේ වීඩියෝ වලින් කතා කරනකොට කැමති නම් පාලිතර අර්ථපාඩ subscribe බටන් ක්ලික් කරන්න සහ ඔයාගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක කැමතිලා like කරලා තවත් වීඩියෝස් එක එකතු වෙන අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. අපි ළඟ වීඩියෝ එක හැමෝම ඔයාලා හැමෝටම ජය වේවා.